ඉතින් සුබ දවසක් අපේ යාළුවෝ හැමෝටම. අපි අද ඇවිල්ලා තියෙන්නේ ඓතිහාසික වටිනාකමක් තියෙන සිත්තංගල්ල පූජා භූමියට. සිත්තංගල්ල පන්සල තමයි පිටිපස්සෙන් පේන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ආපු ගමන් ඉස්සෙල්ලම් බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ වාහන කඩ තියෙනවා. මෙතනින් ඇතුළට යන්න පුළුවන්. මේ ඇතුළට තමයි සිත්තංගල්ල පන්සල තියෙන්නේ. අපි එහෙනම් ඇතුළට කියලා කතා කරමු. මොකද මේ ගොඩක් ඓතිහාසික වටිනාකමක් තියෙන ඉතාම වැදගත් වටිනා කියන පන්සලක් හම්බන්තොට දිස්ත්‍රික්කයේ තියෙන. අපි හන්දන් ඒ පැත්තට. මේ ඓතිහාසික පින්බිම් පිහිටලා තියෙන්නේ දකුණු පළාතේ හම්බන්තොට දිස්ත්‍රික්කයේ. ඉතින් මේ හම්බන්තොට දිස්ත්‍රික්කය මාතර දිස්ත්‍රික්කයේ මායිම් වන කඳුමන්දිය තමයි රම්මල කඳුමන්දිය කියලා කියන්නේ. ඉතින් රම්මල කඳුමන්දියේ පාමුල් තමයි මේ ඓතිහාසික පින්බිම් පිහිටලා තියෙන්නේ. රම්මලේ කඳුමන්දිය ගත්තට පස්සේ රම්මලේ කඳුමන්දිය ගැන ජනප්‍රවාදී බොහෝ කතා අපිට අසන්න දකින්න ලැබෙනවා. ඉංග්‍රීසි ආණ්ඩුව සමයේ මේ ප්‍රදේශය හඳුන්වලා තියෙන්නේ ගිරුවාපත්තුව කියලා. ගිරුවාපත්තුව කොටස් හතරකට බෙදලා තියෙනවා. දකුණු ගිරුවාපත්තුව, උතුරු ගිරුවාපත්තුව, ඇගිරිහිර ගිරුවාපත්තුව, බටහිර ගිරුවාපත්තුව කියලා. ඉතින් මේ ප්‍රදේශය හඳුන්වනවා කියන්නේ බටහිර ගිරුවාපත්තුව කියලා. ඉතින් මේ පසු කාලින මේ ප්‍රදේශය ආයි උතුරු ගිරුවාපත්තුව කියලා හැදුණා කියලා සඳහන් වෙනවා. ඉතින් මේ ප්‍රදේශය ගිරුවාපත්තුව කියලා හඳුන්වන්න හේතුව තමයි මේ ප්‍රදේශයේ බොහෝ සෙයින් ගිරවුම් වාසය කරා කියලා කියනවා. ඉතින් රම්ල කඳුවැටිය ගැන කොහොමත් ඕගොල්ලන්ට කියන්න දෙයක් නැහැ. සාමාන්‍යයෙන් ගොඩක් අය දන්නා රම්ල කඳුවැටිය කියන්නේ හරිම මනරම් මේ කඳුවැටියක්. හැම ජෛව විවිධත්වයේ හැමදේම මේ පැත්තේ තියෙනවා. ඕක ගොඩක් සතුන් වර්ග ඉන්නවා. ඉතින් මේ වගේ ගිරවුම් වැඩිපුර හිටපු නිසා තමයි මේ පැත්තේ ගිරුවාපත්තුව කියලා හඳුන්වන්න හේතු වෙලා තියෙන්නේ. ඉතින් අපි මේ පන්සල ගැන තව ගොඩක් කතා කරන්න දේවල් තියෙනවා. මේ සිත්තංගල්ල කිංගට ඕකට මතක් වෙනවානේ වාරෙන් මලගම්බා රජතුමා, ඊට පස්සේ රජුරු බණ්ඩාර දෙවියෝ, ඒ වගේ ගොඩක් දිනනවා ඓතිහාසික වටිනාකම සහ ගොඩක් දේවල් තියෙනවා මේ පන්සල ගැන කතා කරන්න. අපි පුරාට ගිහින් කතා කරමු මේ මොකද උදාහරණයක් බලන් දේවල් සම්පූර්ණ තියෙන අපි තාම ඉන්නේ පන්සල පටන් ගන්න ඕගොල්ලන්ට ඉස්සලා මාවන් පස්සේ ඉන්න ඉස්සලම් දකින්න ලැබෙන තැන. මොකද ඕගොල්ලන්ට ඉස්සලම් කියනවනේ මොකද මේ ඕගොල්ලන්ට වාහනයකින් එනවනම් ඕගොල්ලන්ට මෙතනට යනකම් තමන්ගේ මේ වාහනකින් එන්න පුළුවන්. ඇවිල්ලා මෙතනින් උඩහට තමයි පරිපෙල් ටිකදී යන්න තියෙන්නේ. අතන ඕගොල්ලන්ට මාර්ගය මම ප්‍රොසෙස් වෙන්නේ නැහැ. මේ මාර්ගය ගැන කිව්වොත් එහෙම ඕගොල්ලන්ට මේ වලස් මුල්ලට ඇවිල්ලා වලස් මුල්ලෙන් කිරමට එන්න පුළුවන්. එහෙම නැත්නම් මිද්දිනට යනවා නම් මිද්දිනියෙන් ආයි කිරමට ඇවිල්ලා කිරමින් මේ වරාපියට ඇවිල්ලා වරාපිට තමයි මේ සිත්තංගල පන්සල තියෙන්නේ. ඊට පස්සේ තව මාර්ග ගන්නවක් තියෙන මේ පැත්තට පැමිණෙන්න මොකද මාවරල පැත්තෙන් එන්න පුළුවන්, හඳුකල පැත්තෙන් එන්න පුළුවන්. මාතරට ඇවිල්ලා මාතරින් මාවරට ඇවිල්ලා එන්න පුළුවන්. ඒ විදිහට මාර්ග ගන්නවක් තියෙනවා. ඔබ කොහොම හරි වරාපිටිය කියන ප්‍රදේශයට තමයි පැමිණෙන්න ඕනේ. වරාපිටිය කියන ප්‍රදේශයේ තමයි මේ සිත්තංගල පන්සල තියෙන්නේ. ඉතින් අපි උඩට ගිහින් බලමු තාම මොනවද අපිට බලන්න තියෙන්නේ කියලා. ඕගොල්ලන්ට පොඩ්ඩක් දුරක් යනකොටම බලා ගන්න පුළුවන් වෙනවා. මේ වගේ චෛත්‍යයක්, කුඩා චෛත්‍යයක් ඉදි කරලා තියෙනවා. ඉතින් මේ චෛත්‍යයෙන් මෙහි කරන විශේෂ කාර්යයක්. හැමතැනම මම කියන්නේ නැහැ. මෙහි කරන විශේෂ කාර්යයක්. ඉතින් ඔයාලට පේන ඇති මේ චෛත්‍යයේ එක එක තැන ගහලා තියෙනවා මේ බෝඩ්. මේ එක කොටුවෙන් ගහලා තියෙන බෝඩ්. ඉතින් මේ චෛත්‍යය මෙහි සිදු කරලා තියෙන්නේ මේ ඓතිහාසික මේ සිත්තංගල්ල රජමහා විහාරස්ථාන සිදු කරලා තියෙන්නේ. මේ විහාරස්ථානයේ කලින් වැඩ වාසය කරපු සාමීන් වහන්සේලා අපවත් වුණාට පස්සේ ආදාහන කටයුතු කරනවනේ. ඉතින් ඒ ආදාහන කටයුතු වල භස්මාවතී ඒ කියන්නේ අලු තමයි මේ චෛත්‍ය තැන්පත් කරලා තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මේ එක එක කොටු වල ඒක තැන්පත් කරලා තියෙනවා. මම ඔයාලට පෙන්වන්න සමහර කොටු වල තාමත් තැන්පත් කරලා නැහැ. ඉතින් ඒ ටික ඔයාලට බලා ගන්න පුළුවන්. අපි මෙහාට ඇවිල්ලා බලමු මේ වෙනත් මේ කොටුව තැන්පත් කරලා තියෙන මේ කොටු වල තැන්පත් කරලා ඒ අදාළ සාමීන් වහන්සේගේ නම ගම විස්තර සඳහන් කරලා තියෙනවා. ඉතින් සමහර එහා පැත්තේ ටිකේ සඳහන් කරලා නැහැ. ඉතින් අපි ඒකත් බලාගෙන යමු උඩහට. ඓතිහාසික පුදුබිමේ නිර්මාණ ඉතිහාසය ගැන කතා කරත් එහෙම මේ පන්සල නිර්මාණය කරලා තියෙන්නේ කිස්තපුර පළවෙනි සියවසේ අනුරාධපුර රාජධානිය රජ කරපු වලගම්බා රජතුමා. ඉතින් ඔයගොල්ලෝ හැමෝම දන්නා වලගම්බා රජතුමාට ද්‍රවිඩයන්ගේ ආක්‍රමණ හැමුවේ අවුරුදු 14යි මාස 7ක් කාලයක් වනගතව වාසය කළා. ඉතින් මේ වනගතව වාසය කළ කාලේ අනුරාධපුර රාජධානිය පිටත් තමයි වාසය කරේ. ඉතින් අන්න ඒ කාලය තුල තමයි වලගම්බා රජතුමා ලංකාපුරාම මේ ලෙන් විහාර දිගට බව සඳහන් වෙනවා. ඉතින් මේ ලෙන් විහාර වලින් එකක් තමයි සිත්තංගල්ල පුදුබිම කියන්නේ. ඉතින් මේ සිත්තංගල පුදුබිමට සිත්තංගල්ල කියන නම ලැබෙන්න හේතුව තමයි ගල්ලෙන් වල සිත්තං ඇඳලා තිබීම. ඉතින් අවසානයේදී මේ සිත්තම් ගල්ලෙන සිත්තංගල්ල වුණා. වංශයේ 60 වෙනි පරිච්ඡේදයේ 61 වෙනි ගාථාවේ සඳහන් වන විදිහට සිහිල් ගම් ලෙන කියලා හඳුන්වන්නේ මේ සිත්තංගල්ල කියලා තමයි සඳහන් වෙන්නේ. ඉතින් මේ වගේ ගොඩක් ඓතිහාසික කතා මේ සිත්තංගල්ල පන්සලත් එක්ක හැදෙලා තියෙනවා. අපි ඉහළ 18 කියලා කතා කරමු. තාම මොනවද අපිට බලන්න තියෙන්නේ කියලා. මේ සිත්තම්ගල රජමහා විහාරයට පඩිපෙළ අපි නැගගෙන එනකොට අපිට මුලින්ම හමු වෙන්නේ මේ බෝධින් වහන්සේ. මේ බෝධින් වහන්සේ ගැන කිව්වොත් අනුරාධපුරයේ එහි රෝපණය කරලා තියෙන මේ මහා බෝධින් වහන්සේගේ
අංකුරයක් තමයි මේ සිත්තම්ගල රජමහා විහාරස්ථානයේ පහළ බෝධීන් වහන්සේ නම. මේ බෝධීන් වහන්සේ නම රෝපණය කරලා තියෙන්නේ මහා විහාර වංශික ශාමපාලි මහානිකායේ ශ්‍රී රෝහණ පාර්ශවයේ මහානායක සිත්තම්ගල රජමහා විහාරස්ථානයේ විහාරාධිපති වෙච්ච අපේ පූජ්‍ය අගලබඩ පියසිරි මහානායක හාමුදුරුවෝ. මේ සිත්තම්ගල රජමහා විහාරස්ථානයේ මේ බෝධීන් වහන්සේගේ අසිරිය නරඹලා අපි ඉහළ විහාරයට පියමන් කරමු. ඔයගොල්ලන්ට මේ වගේ පඩිකල් 320ක් ඉහළට නැගගෙන යන්න පුළුවන්. අර පැත්ත බලුවොත් ඔයාලා අපි දැන් ගොඩක් දුර ඇවිල්ලා තියෙනවා. ගොඩක් කියන්නේ ටිකක් දුර ඇවිල්ලා තියෙන සාමාන්‍ය දුරක්. ඉතින් ඔය වගේ මේ දිගට මේ පඩිකල් ටික නැගගෙන උඩහට යන්න තමයි තියෙන්නේ. ඒතර මේ හරිය මේ ටිකක් අර කැලේලගේ තියෙන ගන්නේ ගස් කොළන් වලින් ගොඩක් ගහනක් තියෙනවා මේ. මට මතකයි මේ අපි පොන්චි කාලේ ගොඩක් ඉස්සර මීට අවුරුදු 8කට 9කට විතර කලින් අපි මේක එනකොට මේ දැන් නම් එහෙම නැහැ මේකේ මේ විශාල කියන්නේ සාමාන්‍යයෙන් රිලව් සාමාන්‍ය හිලා ගහනයක් හිටියා මේ හරිය. දැන් නම් එහෙම හිලව් නැහැ මේ ඒ සත්තු නම් මද වෙලා ගිහිල්ලා කොහොම හරි මේ ඉතින් ඒ විදිහ තමයි මේ ටික අපිට ඉහළ තැනක බලා ගන්න තියෙන්නේ. අපි තව ටිකක් උඩ හරියම අපිට බලා ගන්න පුළුවන් පහළ විහාරය කියලා. දැන් ඕගොල්ලෝ බයිතර පහළ විහාරය අපි ඉස්සර දැක්කේ මොකද්ද කියලා. ඒ ඉස්සරහම පිටියේ මේ වෙද්දි මේ ස්වාමීන් වහන්සේලා මේ වැඩ වාසය කරන ටික. එතන මේ පහළ විහාරය කියලා හඳුන්වන්නේ. තව උඩ තමයි පහළ විහාරය තියෙන්නේ. අපිට පහළ විහාරය බලා ගන්න පුළුවන් 18 රියන් සත්‍ය වෙන බුද්ධ මේ ප්‍රතිමාවක් එහෙම තියෙනවා. ඒ වගේම ඉහළ විහාරෙත් තියෙන ඒ වගේම 18 රියන් සත්‍ය වෙන බුද්ධ ප්‍රතිමාවක්. අපි ඉහළට ගිහලා බලමු මේ ටික කොහොමද කියලා. මේ හරිය ඇත්තටම මාර සුන්දර වටපිටාවක් තියෙන්නේ. මේ හවස් යාමයකට පොඩ්ඩක් සීතල ගතියක් තියෙනවා. කොහොමත් දවල්ට වුණත් අවුවකට නෙවෙයි දෙන්නේ නැහැ. මොකද උඩින් ගස් වලින් මේ දියන වගේ හැදලා තියෙන්නේ. අපි උඩහට ගිහින් බලමු. පඩිපෙළ 320ක් ඔයගොල්ලන්ට නැගිටින්න උඩහට යන්න පුළුවන්. උඩහට තියෙන තව බලන් ගොඩක් දේවල් අපි උඩහට ගිහින් බලමු. ඔයාලා පහලින් එද්දි මෙන්න මේ යතුරු ටික ඊළඟ එන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන් යතුරු ටික ඊළඟ එන්න. මොකද විහාර වහලා තියෙන්නේ. ඒව ඇතුළ බලන්න නම් මේ යතුරු ටික අත්‍යවශ්‍යයි. ඉතින් ඔයගොල්ලෝ වෙනවා ඇති මෙන්න මේ නැවක හැඩති ගල් පර්වතය. ඇත්තටම බැලුවා ඇත්තට මේ මොහොතේ අපි මේ ගල් පර්වතය දිහා බැලුවොත් අපිට නැවක හැඩති පෙනුමක් අපිට මේ දැක ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ මෙතන තියෙන පොකුණු පිට. අපි එන්න බලමු. අපේ නායකාන්දරු කියලා තියෙනවා මෙන්න මේ ගල් පර්වතයේ යට මේ කලින් පොකුණක් තිබිලා තියෙනවා. ඒ පොකුණ දැන් වැහිලා තියෙනවා. ඒ වෙනුවට අපි මේ කෘතිම පොකුණක් හදලා තියෙනවා. ඒ වගේම තමයි මේ පරිසරය දිය උල්පත් වලින් අනුුණ පරිසරයක්. ඔයාලට දැක ගන්න පුළුවන් මේ පැත්තේ නොනවත්වාම දිය උල්පත් වලින් වතුර එනවා. ඒ බට්ලයින් නැසන අපි අරගෙන තියෙන සාමාන්‍ය මිනිස්සුන්ට මේ යන ගාවට මේ වතුර බොන්නේ වගේ පැන්දෝන එක නේ වගේ අවශ්‍ය දේවල් වලට හරිම සීතලයි. හරිම සීතල වතුර. හොඳ පහත නිවා ගන්න පුළුවන්. හරිම හුයි. ඊට පස්සේ අපිට ඒකෙන් පස්සේ අපිට අතින් ඉස්සන පහළ විහාරය තිරුචාන වගේ පහළ විහාරය අපි නරඹමු. කලින් අපේ විස්තර කිව්වේ අසිත මල්ලි කිව්ව විදිහට අපි දැන් ඉන්නේ මේ පහළ විහාරය වැඩ බලා ගන්න පුළුවන්. මේ තමයි පහළ විහාරයට ඇතුල් වෙන තැන. මේ පේනවා ඇති මේ හරියම පෞරාණික විදිහට තාමත් තියෙන්නේ. මේක දැක් ගමන් ඕන කෙනෙක්ට තේරෙනවා සාමාන්‍ය මහනුවරට අදාළ ඒ විදිහට තමයි මේ නිර්මාණය කරලා තියෙන්නේ. මේ ඇතුලේ බලා ගන්න පුළුවන් මම ඔයාලට අතෙන්දි පැහැදිලි කරේ 18 රියන් බුද්ධ ප්‍රතිමාවක් ඒ වගේම මේ පහළ විහාරෙත් 18 රියන් බුද්ධ ප්‍රතිමාවක් තියෙනවා. ඉහළ විහාරෙත් 18 රියන් බුද්ධ ප්‍රතිමාවක් තියෙනවා කියලා. ඉතින් මේ තමයි පහළ විහාරය. ඉතින් මේක 18 රියන් බුද්ධ ප්‍රතිමාවක් මේකේ තියෙනවා. ඉතින් ඔයගොල්ලෝට තව බලා ගන්න පුළුවන් මේක නිර්මාණය කරලා තියෙන විදිය මේ වහල විදියට එක පැත්තක් සම්පූර්ණ සම්බන්ධලා තියෙන්නේ විශාල ගල් මේ පර්වතයක්. පේනවා ඇතිනේ. ඉතින් අපි ඇතුළට ගිහිල්ලා බලමු මේ ඇතුළේ බලන් තියෙන දේවල්. හරිම ඓතිහාසික දේවල් ටිකක් තමයි මේක ඇතුළේ තියෙන්නේ. අපි ඇතුළට යමු. වෙනවාදී මේ ලී කැටයම් මේ උරුව වුණත් සාමාන්‍යයෙන් ගොඩක්ම පෞරාණික කියන්නේ පරණ ඒ කියන්නේ මහනුවරගේ ඒ වගේ රජකාලට අදාළ විදිහට තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. ඒ කාලේ නිර්මාණය කරපු දේවල් නිසා ඇතුළට කියලා බලමු මේ ඇතුළ මේ වෙද්දි ලයිට් ගිහිල්ලානේ.
ගෑස් එකේ ලයිට්නස් මේ ප්‍රශ්නක් තියෙනවා. කරා අපි ඇතුලේ කියලා බලමු පොඩ්ඩක්. මේක ඇතුලේ ඔයගොල්ලෝ ෆෝන් එකේ මේ ටෝච් එකක් ආතරෙන් අපි පේනවනේ ඇතුලේ මොනවද බලන් තියෙන්නේ කියලා. පහළ එහාට ඇතුළත් වුණ ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඇතුලේ සම්පූර්ණ බුදු පිළිම ඒ වගේම චිත්‍ර ඒ වගේ ගොඩක් දේවල් මේකද බලා ගන්න පුළුවන්. මේ හැමදේම මහානුවර යුගයට අයත් චිත්‍ර සම්ප්‍රදායක් තමයි මේක ඇතුලේ තියෙන්නේ. බලා ගන්න පුළුවන් මේ මෙතන ධම්ම මේ චිත්‍ර තියෙනවා. ඊට පස්සේ මේ තාපතර තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් මේ බුදුරජාණන් වහන්සේගේ එතන පිළිමයක් තියෙනවා. මේ ඊට පස්සේ පස්වග මහණුන් මේ පස්වග මහණුන්ට ධර්ම දේශනා කරන සිද්ධිය මේ නිරූපණය කරලා තියෙන බලා ගන්න පුළුවන්. ඔකට මම හිතන්නේ පේනවා ඇති. මේ ඒ වගේම මම පහළ විශේෂයෙන් මම මේ පහළ සඳහන් කර විදිහට මරිගලේ 18 රැය බුද්ධ ප්‍රතිමාවක් ගැන සඳහන් කරා. අනේ 18 රැය බුද්ධ ප්‍රතිමාව තමයි මේ සත්‍යමන බුද්ධ ප්‍රතිමාවක් මේ විතර තියෙන්නේ. එතන තියෙනවා මේ සුජාතාවේ කිරිකුඩු දාණය ඒ අවස්ථාව නිරූපණය කරන ප්‍රතිමාවක් මෙතන තියෙනවා. ඒ වගේම ශරීරත් මුගලන් දෙනවත් තියෙනවා අපේ මේ සත්‍යමන බුදු පිළිමේ දෙපස. තව චිත්‍ර බලා ගන්න පුළුවන්. ඔයාලට වෙනදි මේක ඇතුලේ කොච්චර ලස්සනට නිර්මාණය කරලා තියෙනවද කියලා. ඒ වගේම මේ උඩ මේ තියෙන ගල ගෙඩිය. ඔයාලට මම එළියදී පෙන්නපු ගල තමයි මේ උඩ තියෙන්නේ. ඉතින් අන්නේ ගලේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ නිර්මාණය කරලා තියෙන ඇතුලේ තියෙන චිත්‍ර. මේ සම්පූර්ණ ඔක්කොම මහනුවරේ කොටේ දාලා චිත්‍ර තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඒ වගේම ඔයාලා ගොඩක් දන්නවා අපි පුංචි කාලේ ඉඳන් අහන දෙයක් තමයි මේ මුචලින්ද නාගධර්මය ගැන අපි සාමාන්‍යයෙන් අපි කුඩා වයසේ ඉඳලා කුඩා සම්පතිදලා මේ දන්න මේ දෙයක් තමයි මේ මුචලින්ද නාගධර්මය ගැන ඒ සම්පූර්ණ කතාවස්තු අපි අහලක් තියෙනවා. ඉතින් ඒක නිරූපණය කරලා තියෙන මෙතන වල බලන්න පුළුවන් ඒකක් තියෙනවා. ඒ වගේම මේ පැත්තේ තියෙනවා තකුමාරයා මේ බුදු වීම බුදු බව ලබාගෙන එනකොට මේ මාරදුවරු ආවා. ඒක ගමන ඒක නවත්තන්න. ඉතින් ඔයාලා බලන්න පුළුවන් මේ මාරදුවරු අය ආපු අවස්ථාව පෙන්වන්න කරන තමයි මෙතන තියෙන්නේ. ඉතින් අන්න ඒ වගේ ඓතිහාසික දේවල් ගොඩක් මේ පහළ විහාරය තුළ බලා ගන්න පුළුවන්. ඉතින් මේ අවස්ථාව ලයිට් තිබ්බනම් ඕගොල්ලන්ට මේක හොඳට බලා ගන්න තිබ්බා. ඉතින් කොහොම හරි අවස්ථාවේ මේ විදුලිය විසඳීම නිසා මේ ගැටලුව මතින් මම හිතනවා ඕගොල්ලෝ හොඳට දැක්ක මේ දේවල් ටික ඔක්කොම මේ මහනුවරකට අදාළ චිත්‍ර ඒවයි චිත්‍ර කලාවේ තියෙන වෙනස්කම්. ඉතින් මේ පිළිම නිර්මාණය ගොඩක් දේවල් මේක ඇතුලේ වැදගත් දේවල් තියෙනවා. මේ තමයි පහළ විහාරය. ඉතින් පහළ විහාරේ තව එළියෙත් බලන් දේවල් තියෙනවා. අපේ දේවල් ගැන අපි අස්නවල විස්තර කරාවේ. දැන් අපි ඉන්නේ ඉරුෂන් අයියා මතක් කරා වගේම පහළ විහාරයේ වම් පැත්තේ කොටසේ. අපි ඉන්න බලමු. පිටිපැත්තේ තියෙන මහා ඝන කැලේ. දැන් පහළ විහාරයේ අපි ඇතුළ බැලුවනේ. පහළ විහාරයේ එළිය බැලුවම ඔයාලා දන්නවා ගල්ලෙන් හදන්නේ සාමාන්‍යයෙන් මේ මිනිසුන්ට වාසය කරන්න පුළුවන් විදියට කටාරම් කියන එක කටාරම් කියන එක අපිට දැක ගන්න පුළුවන් මේ ගලේ මේ ඒ කටාරම් කොටන්නේ වැස්ස කාලේට ගල්ලෙන ඇතුළට වතුර නොයන්න. මේ කටාරම් මේ කෙටීම තුලින් බලාපොරොත්තු වෙන්නේ ඒක. ඒ වගේම තමයි අර මේ ඇතුළේ තිබෙන්නපු මහනුවරගේ චිත්‍රය ඇඳලා තියෙන්නේ මේ ගලේමයි. එතකොට ඔයාලා දන්නවා අපිට 10 11 වගේ ශ්‍රේණිවල උගන්වනවා පූර්ව ඓතිහාසික ප්‍රාග් ඓතිහාසික මේ චිත්‍ර ගැන. ඒවා අර ගුරුගල් ඒ වගේම ලේ ආලේප කරලා තමයි මේ චිත්‍ර ඇඳලා තියෙන්නේ. ඔයාලට දැක ගන්න පුළුවන් මේ ගලේම මේ එක්තරා විදියක ලියවැල් ඒ වගේම මල් වැනි හරි ලස්සන චිත්‍ර මේ ඇඳලා දිනවා. ඒක මට හිතෙන්නේ මේ ගුරුගල් හරි ලේ හරි ආලේප කරලා තමයි අර රතු පාටට මේ තීරුවක් තියෙන්නේ. මේ ඔක්කොම මේ මහා ඓතිහාසික යුගයකට අයත් කියලා අපිට කියන්න පුළුවන්. ඒ වගේම තමයි මේ ගල් පර්වතය. ගල් පර්වතය ගත්තම කටාරම් කොටලා ඒ වගේම චිත්‍ර ඇඳලා තියෙන්නේ මේ ඒ මහනුවර යුගයට මේ ආවේනික විදියට. ඉතින් මේ අසිරිය දැක බලා ගන්න ඔයගොල්ලෝ පැමිණෙන්න. අපි දැන් පහළ විහාරේ නැරෙමු. දැන් අපිට තියෙන්නේ ඊළඟට අපාය විහාරය. අපාය විහාරෙත් අපි නරඹලා ඉමු. ඒ වගේම ඕනට මතක ඇති මේ ඔය වගේම කටාරම් ගැන මම ඔයගොල්ලන්ට පෙන්නුවා. අපේ channel එකේ මුලින්ම දාලා ඇති මේ මිහින්තලේ වීඩියෝ එක. මිහින්තලේකදී ඒවට මම පෙන්නුවා මතක ඇති ලෙන් 68ක් ගැන 68 ලෙන් කියලා ලෙන් 68ක් හදලා තියෙනවා. මම ඔයාලට ඒ හැම ගොඩක් ලෙන් වලට ලෙන් විස්තර විතර ගිහිල්ලා පෙන්නුවා. ඒ ලෙන් වල ඇතුළ කොහොමද හදලා තියෙන්නේ ගල් ගුහාව ටික කටාරම් කොටපුවා සම්පූර්ණ විස්තර මම ඔයගොල්ලන්ට පෙන්වලා තියෙයි. ඔයගොල්ලන්ට ඒකෙත් බලා ගන්න පුළුවන්. ඒත් මේ විදියමයි. අපිට අපාය විහාරයට ආවම
මුලින්ම දැක ගන්න පුළුවන් මෙන්න මේ පහන් කූඩුව. මේ පන්සලේ ඉස්සෙල්ලා ඉඳපු හාමුදුරුවමක් ඉඳලා තියෙනවා අම්පනාගල මේ දානන්ද කියලා හාමුදුරුවම. ඒ හාමුදුරුවෝ හැමදාම හවස 6ට ඇවිල්ලා මේ පහන් කූඩුවේ එක එක කවුළු වල පහන් තියලා මේ පහන් පත්තු කරලා තියෙනවා. ඊට පස්සේ මේ වරාපිටියට පොඩ්ඩක් එහා තියෙනවා ඌරුගමුවේ කන්ද කියලා තැනක්. අන්න එතෙන්ට ගිහිල්ලා මේකේ අසිරිය නරඹන්න පුළුවන්. ඒ හාමුදුරුවෝ ඒ කාර්යය ඒක කරලා තියෙනවා. ඒ කියන්නේ මේ පහන් කූඩුව හරි පෞරාණික දෙයක්. එතකොට දැන් නම් මේ දස් කොළන් ඇවිල්ලා ජනාකීර්ණ වෙලා ඒව පේන්නේ නැහැ. ඒ හාමුදුරුවෝ ඉතින් පහන් පත්තු කරලා ඒ අසිරිය බලා ගන්න ඒ ඌරුගමුවේ කන්ද කියන තැනට ගිහිල්ලා තියෙනවා. අපි එතන ගන්ටාර කුලනකුත් හදලා තියෙනවා මේ ඒ අගලබර පියසිරි නායක හාමුදුරුවෝ. ඉතින් අපි යමු මේ විශාල ගල් පර්වතයකුත් එක්ක තියෙන අපාය විහාරය බලන්න. මේ ඔයගොල්ලන්ට පේනවනේ මේක විශේෂත්වය මේක මේ අපාය විහාරේ වහලක් නැහැ. මේ වහලින් වල තියෙන්නේ සම්පූර්ණ විශාල ගල් පර්වතයක්. විශාල ගල් පර්වතය ඇතුළේ තමයි මේක සම්පූර්ණ නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම තමයි පහළ විහාරෙත් එහෙම තමයි කලින් බලපු පහළ විහාරේ. ඒ වගේම අර ඔයාලා දැක්ක වහල වගේ එකක කටියම් මේ කියන්නේ චිත්‍ර ඇඳලා තියෙනවා. ඉතින් ඒ චිත්‍ර ඇඳලා තිබ්බත් ඒ වගේම ගල් පර්වතය මේවයි ගොඩක් ඒවාට වහලක් නිර්මාණය වෙලා නැහැ. ගල් පර්වතය ඇතුළේ තමයි සම්පූර්ණ නිර්මාණය වෙලා තියෙන්නේ. ඔයාලට මේ අපාය විහාරයට ආවම මුලින්ම දැක ගන්න පුළුවන් මෙන්න මේ නන්ද යක්ෂය කියන ප්‍රතිමාව. ඉතින් නන්ද යක්ෂය පොළොව බලාගෙන අපායට ඇද ගන්න විදිය තමයි මේකේ නිරූපණය කරලා තියෙන්නේ. ඒ වගේම ඉස්සරහට ආවම අපිට මේක දැක ගන්න නන්ද මානවය. මානවය කියලා කියන්නේ මේ බුදුහාමුදුරන්ට ගෞරව කරලා පොළොව බලාගෙන මහා නිරයට ඇද වැටුණු කෙනෙක්. ඉතින් ඒ ප්‍රතිමාව මෙතන නිරූපණය කරලා තියෙනවා හරි අපූර්වට. ඉතින් ඊළඟට සුප්‍රබුද්ධ රජු. සුප්‍රබුද්ධ රජු කියලා කියන්නේ කවුද? සුප්‍රබුද්ධ රජු කියලා කියන්නේ මේ සිද්ධාර්ථ කුමාරයාගේ භාර්යාවගේ පියා. ඉතින් සුප්‍රබුද්ධ රජු කියලා කියන්නේ බුදුරදුන්ට අපහාස කරලා මේ මහා නිරයට ඇද වැටුණු කෙනෙක්. ඉතින් ඒකත් මේ හරි අපූර්වට නිර්මාණය කරලා තියෙනවා මේ අපාය විහාරය ඇතුලේ. ඉතින් ඊළඟට ඉන්නේ කවුද? ඔයාලා ගොඩක් දෙනෙක් දන්නවා චින්චමාණිකාව. චින්චමාණිකාව ඉතින් බුදුරජුන්ට අපහාස කරලා මේ දරපිටියක් බැඳගෙන බුදුරජුන්ට අපහාස කරන්න චෝදනා කරන්න ආපු කාන්තාවක්. ඉතින් ඇය පොළොව බලාගෙන මහා නිරයට ඇද වැටුනේ මේ ඒ බුදුරදුන්ට කළ අපහාසය නිසා. ඉතින් ඒකත් මේ අපාය විහාරේ හරි අපූර්වට නිර්මාණය කරලා තියෙනවා. අපි අපායේ නරඹුවට පස්සේ එතනින් ඉහළ විහාරට යන්න පියකර වැල් දෙක නැග්ගෙන උඩට එනකොට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ අපිට මෙතනින් පේනවා ඉතින් මේ ඇතුළට යන්න පුළුවන් විදිහට නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ ගල් පර්වතයේ මුදුනේ ඉඳන් පේන දියසීරාවක් ගලාගෙන ඇවිල්ලා අපිට උඩට යන්න බැරි තත්ත්වයක් තියෙන ලිස්සනවා. ඉතින් මේ ගල් පර්වතයේ මුදුනේ හදලා තියෙනවා මේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී පතුරන් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් අපිට මේ අවස්ථාවේ එතනට යන්න බෑ. ඉතින් ඔයාලට තව පෙන්නන්න දෙයක් තියෙනවා මට. මේ ගල් දෙක අතරින් මේ ගල් පර්වත දෙක මේ අතරින් පොඩි ඉඩසක් තියෙනවා. ඉතින් මෙතන මේ ඉඩස ගිහිල්ලා වැටෙන්නේ අර අපි ඉස්සෙල්ලා නරඹපු අපායට. ඒ කියන්නේ ඒ අපායේ පිටිපස්සෙන් දොරක් තියෙනවා. අන්නේ දොරෙන් ඇවිල්ලා අපිට මෙතනින් එන්න පුළුවන්. ඉතින් මේ අවස්ථාවේ එන්න බෑ. මොකද මේ ඕගොල්ලන්ට පේන ඇති මේ වැහලා තියෙන්නේ. වැස්සට පස්සේ පොළොව ඇවිත් අවු වැටෙන්නේ නැහැ. ඒක පොඩ්ඩක් මඩ වෙලා වගේ තියෙන්නේ. ඉතින් ඇත්තටම මේ උඩට යන්න අමාරුයි මොකද දියසීරාවක් තියෙන නිසා. ඕගොල්ලන්ට ඒක පෙන්වන්න තිබ්බනම් හොඳයි. ඒත් කවුරු හරි මේ නරඹන්න පැමිණ කෙනෙක් ඉන්නවනම් ඔයාලට මතක තියාගන්න පුළුවන් අපාය විස්තරය බැලුවට පස්සේ එතනින් උත්තාවට පස්සේ මෙන්න මේ ගල් පර්වතයේ උඩ තියෙනවා ශ්‍රී පතුරන් නිර්මාණය කළා. ඒකත් බලාගෙන ඕගොල්ලන්ට යන්න පුළුවන් ඉහළ විහාරය දැක්කා.
පහළ විහාරේ ඉඳලා ඉහළ විහාරයට යනකොට අපිට අතරමඟදී හම්බ වෙනවා විහෙරගල කියලා ස්ථානයක්. ඉතින් මේ විහෙරගල කියන ස්ථානේ විහෙරගල උඩ තමයි අපි ඉන්නේ. විහෙරගල උඩ තියෙනවා මේවට බලා ගන්න පුළුවන් චෛත්‍ය නිර්මාණය කරලා තියෙනවා. ඝණ්ඨාරයක් තියෙනවා. ඉතින් මෙතෙන්ට මම හිතන්නේ මේ සම්පූර්ණ ලොකු පරාසයක් පේනවා මෙතෙන්ට. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ අර ජනප්‍රවාදවල එන විදියට මේ නොසිඳෙන පොකුණ කියලා තමයි තියෙනවා. අපි බලමු ගිහිල්ලා. මෙතන තියෙන්නේ ඒක. ඉතින් මේ පොකුණේ කවදාවත් වතුර හිඳෙන්නේ නැහැ කියලා තමයි මේ ගම්වැසියෝ ඊට පස්සේ ජනප්‍රවාද සඳහන් විදිහට සඳහන් වෙන්නේ. මේ දැනටත් අර බලා ගන්න පුළුවන් මේ වතුර තියෙනවා. ඉතින් මේක පස්සේ නිර්මාණය කරලා තියෙනවා. මේකට වතුර එන විදිහට මේ ජල සිරාවක් එන විදිහට නිර්මාණය කරලා තියෙනවා. දැන් නම් මේ වෙනකොට නම් ඒක මම දන්නේ මේ වැඩ ගන්න නැහැ අක්‍රිය වෙලා. ශ්‍රී ලංකාවේ තියෙන ස්තූප වර්ග අතරින් විශේෂ ස්තූපයක් කරන ඝණ්ඨාකාර ස්තූපයක් තමයි මේ වෙහෙරගල උඩ නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේක බලා ගන්න පුළුවන් මෙහාට ආවන් පස්සේ අර පැත්තෙන් පේනවා සම්පූර්ණ රම්මල කඳු වැටිය. ඉතින් පේනවා ඉතින් කොච්චර මේ කඳු වැටිය ගැනත් මම කියන ගොඩක් විස්තර තියෙන මේ කඳු වැටිය තියෙනවා ඇත්තටම මේ ජනප්‍රවාදවල එනවා. අවගේ අපේ ගම්වැසියෝ අපිට කලින් කියලා තියෙනවා මේ කඳු වැටිය උඩ තියෙනවලු පළතුරු. ආහාරයට ගන්න පුළුවන්ලු අරගෙන එන්න බෑලු. අරගෙන එන්න ගියොත් එහෙම මේ අතරමං වෙනවා කියලා තමයි කියන්නේ. ඉතින් අන්න එහෙම මේ වගේ ගොඩක් දේවල් මේක ඇතුලේ තියෙන අපිට බලා ගන්න. මේ රම්මලේ කන්දට අධිග්‍රහිත මේ දෙවියන් ලෙස සැලකෙන්නේ රජුරු බණ්ඩාර දෙවියන් වහන්සේ. ඉතින් මේ ඒ වගේම එහා පාරේ තියෙන්නේ කටුම කන්ද නේ අසිත. කටුම කන්ද. මේ රම්මලේ කන්ද විශේෂ වෙන්නේ අත්තම කිව්වොත් මේ දළදා වහන්සේ මෙන්න මේ රම්මලේ කියන කන්දට වැඩම වාගෙන ඇවිල්ලා තියෙනවා මේ මහනුවරගේ අරගල කාලේ. ඉතින් මේ පැත්තෙන් දිස්සෙන අපිට රම්මලේ කන්ද අර එපිටින් දිස්සෙන අපිට එහා පැත්තෙන් කටුවන ප්‍රදේශය. ඉතින් මේ කටුවන ප්‍රදේශය කියලා කියන්නේ හරිම ලස්සන මනරම් පරිසරයක් තියෙන ප්‍රදේශයක්. ඉතින් අපිට මෙන්න මේ පැත්තෙන් දැක ගන්න පුළුවන්. ඊට පස්සේ දැන් අපි සිත්තම්ගල රජමහා විහාරස්ථානයට කිරම ඉඳලා එනකොට අපිට හම්බ වෙනවා වරාපිටිය වැව. වැව අපිට මේ වැවේ කොටසක් මෙතනින් අපිට දැක ගන්න පුළුවන්. මේ වර්ෂා කාලයේදී නම් වැවේ ජල මට්ටම ඉහළ ගිහින් තියෙන්නේ. ඉතින් මේ මනරම් දර්ශනයත් අපිට දැක ගන්න පුළුවන් මේ ඉහළ විහාරයට පෙර අපිට හම්බ වෙන මෙන්න මේ චෛත්‍ය රාජන් වහන්සේ තියෙන ගල් පර්වතයේ ඉඳලා. ඉතින් මට මේ කටුවන කන්ද කිව්වම කටුවන ප්‍රදේශ ගැන මතක් කරා මතක් වුණේ අපිට මේ ඔය ලන්දේසී ආක්‍රමණ කාලෙත් මේ ලන්දේසීන්ගේ මේ නිර්මාණය කරපු අර රට ඇතුළත තියෙන මේ එකම ලන්දේසී කොටුව පිටල් තියෙනෙත් ඒ කටුවන ප්‍රදේශය තමයි. ඒකත් අර දිශාවට එන්න පිටල් තියෙන්නේ. ඉතින් ඒ විදිහට තමයි මේක බලා ගන්න තියෙන්නේ. ඇත්ත මොකක් හරි කියන්න හදුවා. ඔව් හිරුජනේ. මොකද මේ චෛත්‍ය රාජන් වහන්සේ ළඟම අපිට සිත්තම්ගලේ දැක ගන්න පුළුවන් මෙන්න මේ ඝණ්ඨාර කුරුණ. ඉතින් මම හිතන්නේ ඝණ්ඨාර කුරුණක් තියෙන්න ඕන මුළු ගම්වාසීන්ටම මේ ඒ ඝණ්ඨාරේ හඬ ඇහෙන විදිහට ඇහෙන තැනක ඒ ගම් පළාතේ උසම ස්ථානයේ තමයි ඒ ඝණ්ඨාර කුරුණ තියෙන්න ඕන හරියට නම්. ඉතින් සිත්තම්ගල රජමහා විහාරස්ථානයේ මෙන්න මේ ඝණ්ඨාර කුරුණ තියෙන්නේ හරිම මේ විවෘත ප්‍රදේශයක. ඔයාලට පේනවා ඉතින් අර පැත්තේ රම්මලේ කන්ද, මේ පැත්තෙන් පහළ බෑවුම, ඒ වගේම හරි නිස්කලංක පරිසරයක්. ඒ ඝණ්ඨාර හඬ මුළු ගම්වාසීන්ටම ඇහෙන විදිහට මේ ඝණ්ඨාර කුරුණ මේ ගල් පර්වතයේ නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මම පෞද්ගලිකවම සිත්තම්ගල රජමහා විහාරස්ථානයේ වැඩිපුරම කැමැත්තක් දක්වන ස්ථානය තමයි මේ චෛත්‍ය රාජන් වහන්සේ වැඩ ඉන්න ඒ ගල් පර්වතයේ. ඉතින් අපිට හිරුෂානයි කිව්වා වගේ තවත් බලන්න තියෙනවා මේ ඉහළ විහාරයේ අපේ ගල් වෙන. ඉතින් අපි රම්මලේ කන්ද ගැන කතා කරලා රම්මලේ කන්දේ ආරණ්‍යයේ ඉඳලා මේ එතන තියෙනවා බැලුම්ගල කියලා පොඩි නරඹුම් ස්ථානයක්. ඉතින් ඒ නරඹුම් ස්ථානයට ගිහිල්ලා මේ සිත්තම්ගල රජමහා විහාරස්ථානයේ දිහා බැලුවම අපිට කිරි කොකා වගේ පේන තැනක් තමයි මෙන්න මේ චෛත්‍ය රාජානන් වහන්සේ. ඉතින් මේ රම්මලේ ආරණ්‍යයට ගිහිල්ලා ඔයාලා මේ ඒ අසිරිය නරඹන්න ඒ වනාන්තරයේ සිසිලස ඉතින් ඒ කන්දේ තියෙන අසිරිය නරඹලා මේ ඒ අසිරියත් විඳ ගන්න කියන ගමන්ම අපි ඊළඟට පියමන් කරමු
ඒ වගේම තමයි මතක් කරන් දෙයක් තියෙනවා. ඔයාලට අතෙන්ට ආවම පේනවා මේ වරාපිටියේ වැව. ඒකට මේ ජනප්‍රවාදන එනවා මේ වරාපිටිය ආත් එක්ක මෙතන චෛත්‍ය 3ක් තිබ්බා කියලා නේ. හත චෛත්‍ය 3ක් තිබ්බලු. ඒක වෙන්නේ මෙහෙමයි. මේ චෛත්‍ය රාජන් වහන්සේ දැන් අපි තුන්කොන් චෛත්‍ය කියලා එකක් හඳුන්වනවානේ. තුන්කොන් චෛත්‍ය කියලා දැන් මේ චෛත්‍ය රාජන් වහන්සේ මෙතන මේ ඉදි කරලා ඒ දිශානතිය අනුව මේ තවත් චෛත්‍ය වර්ග දෙකක් නිර්මාණය කරලා තියෙනවා. එකක් මේ ඔය සිත්තම්ගාන රජමහා විහාරස්ථානයේ මේ ආවාසගේ ඉස්සරහා මේ අපි වරාපිටිය පැත්තට යනකොට විහෙර කොරටුව කියන තැනක් මේ නිර්මාණය කරලා තියෙනවා. ඒක දැන් නම් නිදන් හොරු විසින් මේ කඩලා බිඳලා විනාශ කරලා තියෙනවා. අනිත් එක මේ වරාපිටිය වැවේ. වරාපිටිය වැව හිඳුණු කාලෙක ඒක හරි ලස්සනට අපූර්වවට පේනවා. ඒ මේ චෛත්‍ය හදන චෛත්‍ය සෑදීමට ගත්තු ඒ නටඹුන් ඒ ඔක්කොම මේ වරාපිටිය වැව හිඳුනම ඒක අපිට දැක ගන්න පුළුවන්. නැද්ද රුෂණයි? ඔව් වරාපිටිය ඒක තමයි වරාපිටිය වැවට යට වෙලා කියලා තමයි මේ ඒ චෛත්‍ය තිබෙන්නේ. නර ප්‍රවාදේ එන්නේ. ඉතින් අපිට දැන් ඉහළ විහාරය තමයි පියමන් කරන් දෙන්නේ. ඉතින් මෙතන තමයි මම නම් පෞද්ගලිකවම මේ සිත්තම්ගාන රජමහා විහාරස්ථානයෙන් කැමතිම තැන. බලන්න මාර වීව එකක් තියෙන්නේ. මාරම ලස්සනයි, මාරම සීතලයි. හවසට ඒ view එක මාරම ලස්සනයි. මම මේ අපිට හම්බෙච්ච මේ පඩි බෙල්ට් එකේ මේ ආනතිය වැඩිම පඩි බෙල්ට් එක තමයි මේ මෙතන තියෙන අවසාන පඩි බෙල්ට් එක. ඔයාලට දැක ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා විශාල නාගහක්. මම හිතන්නේ මේ සිත්තම්ගාන රජමහා විහාරස්ථානයේ ඒ වපසරිය තුල තියෙන පැරණිතම ශාකය තමයි මේ. මට හිතෙන්නේ මේ බෝධීන් වහන්සේලාට වඩා පරණයි කියලා මට හිතෙන්නේ. බලන්න මේ ඒ ගහේ විශාලත්වය. ඉතින් ඔයාලට මේ විහෙර ගලෙන් පස්සේ අපි ඉහළ විහාරයට පියමන් කරාම අපිට දැක ගන්න පුළුවන් මේ සිත්තම්ගාන රජමහා විහාරස්ථානයේ රෝපණය කළ දින ඉපැරණි බෝධි රාජාණන් වහන්සේ නමක්. බෝධි රාජාණන් වහන්සේ ආරක්ෂා කර ගන්න වටේට කරන දින ආරක්ෂක වැටක්. ඉතින් ඒකත් මේ මෑතකදී තමයි මේ සිත්තම්ගාන රජමහා විහාරස්ථානයේ ඉඳලා තියෙන්නේ. ඉතින් අපි ඊළඟට අපිට වැදගත් වෙනවා මේ ඉහළ විහාරයේ තියෙන පංචමහා දේවාල. විෂ්ණු දෙවියෝ, ඒ වගේම කතරගම දෙවියන් වහන්සේ, ඊට පස්සේ රජු බ්‍රහ්මලේ කන්දර මේ අධිග්‍රහිත රජු බණ්ඩාර මේ දේවාලය තියෙනවා. ඉතින් ඊට පස්සේ ගම්බාර සූනියන් දේවාලය සහ පත්තිනි මෑණියන්ගේ දේවාල පහ මේ සිත්තම්ගාන රජමහා විහාරස්ථානයේ ඉහළ විහාරයේ අපිට දැක ගන්න පුළුවන්. ඉතින් අපි ඊළඟට පියමන් කරමු මේ ඉහළ විහාරයේ තියෙන ප්‍රධානම තැන වන අපේ ඉපැරණි ගල්ලෙනට. ඉතින් සිත්තම්ගාන රජමහා විහාරස්ථානයේ ඉහළ විහාරයට අපි පිවිතුනාම අපිට දැක ගන්න පුළුවන් විහාර ගෙය. අපි ඇතුළට ඇවිල්ලා ඒක විස්තර ඔයාලට කියන්නම්. අපිට මුලින්ම හම් වෙනවා සමාධි බුදු ප්‍රතිමාවක් මේ මෑතකදී නිර්මාණය කරපු මේ. ඉතින් සිත්තම්ගාන රජමහා විහාරස්ථානයේ ගල්ලෙන අල්ලලා හදපු ප්‍රධානම විහාර අංගය තමයි මේ අපි ඔයාලට පෙන්වුම් කරන්නේ. ඉතින් මේ බලන්න දෙපැත්තේ වාමන රූප තියෙනවා, මුරගල්, ඒ වගේම මේ මකර තොරණ වගේ විහාරාංග කිහිපයකින් සමාන්විත වෙලා මේ සිත්තම්ගාන රජමහා විහාරස්ථානයේ ප්‍රධාන විහාරය නිර්මාණය කළ දින. ඉතින් අපි ඊළඟට ඔයාලට පෙන්නන්න හදන්නේ මේ
දැන් පහළ විහාරෙත් කියවනේ මේ 18 සතර බුද්ධ ප්‍රතිමාවක් තියෙනවා කියලා. ඒක ඉහළ විහාරේ ඒ විදියටම සතපන බුද්ධ ප්‍රතිමාවක් තියෙනවා. අපි ඒක නරනවා. ඉතින් මේක තමයි මේ ඔයාලට දකින්න පුළුවන් පහළ විහාරේ වගේම ඊටා මනරම්ව මේ ගල් වෙන කටාරම් කොටන මේ චිත්‍ර ඇඳලා ඒ විදිහට තමයි මේ සත්‍යපල බුද්ධ ප්‍රතිමාවත් අපි නිර්මාණ මේ අපේ චිත්තම්ගාන රජමහා විහාරස්ථානයේ මේ නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට දැක ගන්න පුළුවන් මේ ඒ බිත්තියේ මේ රූප සටහන් මේ චිත්‍ර ඇඳලා තියෙනවා මහනුවරකට චිත්‍ර මේ බොහොම දැන් මේ පිටිපැත්තේ තියෙන ඝන කැලෑවත් එක්ක මුල් ලැබිලා මේ බිත්ති දිගේ ඒ චිත්‍ර මැකිලා තියෙනවා. දැන් මේ පුරාවිද්‍යාවකින් ඇවිල්ලා සමහර දැන් ගන්න ගන්න පුළුවන් මේ සමහර දැන් මේ අපිට දැක් ගන්න පුළුවන් ප්‍රතිසංස්කරණය කරලා තියෙනවා. නමුත් ඒ චිත්‍ර මැකිලා ඒක ඉතින් දුකට කාරණාවක්. මේ ඉතින් මේ පැත්තේ සමහර චිත්‍ර මැකිලා ගිහිල්ලා තියෙනවා. මේ පැත්තේ මේ පැත්ත සම්පූර්ණයෙන්ම තිබුණේ මුල් ගිහිල්ලා මේ පැත්තේ තියෙන ඝන කැලෑවත් එක්ක මේ මුල් ලැබිලා ඒ චිත්‍ර විනාශ වෙලා තිබුණේ. ඉතින් මේ බුද්ධ ප්‍රතිමාව දිහා බලුවම අපිට කියන්න පුළුවන් මේක මහනුවරගේ බුද්ධ ප්‍රතිමාවක්. මොකද මේ හිසට මේ සිරසට ඉහළින් සිරස්පතේ තියෙනවා. ඒ වගේම අර කොට්ටය මේ නිර්මාණය කරලා තියෙන හැටි. ඒ වගේම තමයි ඒ සිවුරේ රැලි ඒ සාධකත් එක්ක අපිට කියන්න පුළුවන් මේක මේ මහනුවරගේ තියෙන මහනුවරගේ නිර්මාණය කරපු ප්‍රතිමාවක් කියලා. ඉතින් දුකට කාරණාව කියලා කියන්නේ නිදාහොරු විසින් මේ බුද්ධ ප්‍රතිමාවෙත් ඒ නිදාන වස්තු හොරකම් කරලා තියෙනවා. ඉතින් අපි මේවා දැකගත්තත් ඉදිරි පරම්පරාවට ඒවා ආරක්ෂා කරලා දෙන්න අපි වගකීමක් තියෙන්න ඕනේ. ඉතින් මේවත් අපි ආරක්ෂා කරගෙන ඉදිරියට අපි ගමන් කරමු. ඉතින් දැන් අපි මේ සිත්තංගල ඓතිහාසික රජමහා විහාරය ගැන කරපු වීඩියෝ එකේ අවසාන අදියරට පැමිණලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේන හැටි වටපිටේ හොන්ට මන්දිර වැටිලා දැන් වෙලාව 6:45 විතරලා. ඉතින් මේ දැන් ලයිට් දාලා පේන හැටි කොච්චර ලස්සනද කියලා. අපි ඔයාලට මම හිතන්නේ සිත්තංගල පන්සල ගැන ගොඩක් විස්තර මේ පැහැදිලි කරා. මමත් පැහැදිලි කරා. ඒ වගේම යසිත මල්ලි එයා ගොඩක් විස්තර පැහැදිලි කරා සිත්තංගල පන්සල ගැන. ඒ වගේ ඓතිහාසික කරුණු ගැන. ඉතින් අද වීඩියෝ එක අපි ඉවර කරන්න තමයි සූදානම් වෙන්නේ. ඔයගොල්ලන්ට පංචමහා දේවාල විතරයි අපි මේ වෙද්දි පෙන්වන්නේ නැත්තේ. මේ වෙද්දි පංචමහා දේවාල පෙන්වන්න විදියක් නැහැ. මොකද මේ ඒ පංචමහා දේවාල ටික විතරයි ඔයගොල්ලන්ට පෙන්වන්න තියෙන්නේ. අපි ඒකේ ෆොටෝ ටිකක් ඔයගොල්ලන්ට දාන්නම් පංචමහා දේවාල ටික. මොකද මේ වෙද්දි රැ වෙලා තියෙන නිසා. මේ එහෙනම් අපි අද වීඩියෝ එක ඉවර කරන්න තමයි සූදානම් වෙන්නේ. අපේ වීඩියෝ එක නරඹලා ඔයා මොකක්ද ඉගෙන ගත්තා නම් මේ වීඩියෝ එක හොඳයි නම් යටින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේ අඩුපාඩුවක් තියෙනවා නම් ඒත් කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ දිගටම නරඹන්න අපේ සෝෂල් මීඩියා channels ෆලෝ කරලා තියාගන්න. එහෙනම් නැවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම සුබ දවසක්.